ආයුබෝවන්, මෙන්න දැන් ලැබුණු තවත් විශේෂ පුවතක්. ප්‍රබල අකුණු පිළිබඳව අවවාදාත්මක නිවේදනයක් කාලගුණ දෙපාර්තමේන්තුවෙන් නිවේදනය කර තිබෙනවා. ඒ අනුව බස්නාහිර, සබරගමුව, දකුණ සහ ඌව පළාත්වල කුරුණෑගල, මහනුවර, නුවරඑළිය, අම්පාර දිස්ත්‍රික්ක සඳහා එම නිවේදන අදාළ වන අතර එම ප්‍රදේශවලට තැනින් තැන වැසි සමග ප්‍රබල අකුණු ඇතිවීමේ අවදානමක් පවතිනවා. ගිගුරුම් සහිත වැසි ඇතිවන විට එම ප්‍රදේශවල තාවකාලික තද සුළං ඇතිවිය හැකි බවද කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා. මෙන්න එම පුවත නැවතත්. ප්‍රබල අකුණු පිළිබඳව අවවාදාත්මක නිවේදනයක් කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවෙන් නිවේදනය කර තිබෙනවා. ඒ අනුව බස්නාහිර, සබරගමුව, දකුණ සහ ඌව පළාත්වල කුරුණෑගල, මහනුවර, නුවරඑළිය, අම්පාර දිස්ත්‍රික්ක සඳහා එම නිවේදනය අදාළ වන අතර එම ප්‍රදේශවලට තැනින් තැන වැස්ස සමග ප්‍රබල අකුණු ඇතිවීමේ අවදානමක් පවතිනවා. ගිගුරුම් සහිත වැසි ඇතිවන විට එම ප්‍රදේශවලින් සිටින සියලුම ජනතාව තාවකාලිකව තද සුළං ඇතිවිය හැකි බවද කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවෙන් නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කරනවා. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීමට අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න. ඔබට සුබ දවසක්.